Welcome back to my YouTube channel. කාලෙකින් ඩේ ව්ලොග් එකක් අරන් ආවේ. ඉතින් මං උදේන්ම රෙඩි වුණා. මං ක්ලාස් එකට යන්න ඕනේ. ජැපනීස් ක්ලාස්. ඉතින් ඉක්මනට රෙඩි වුණා. ලොකුවට වීඩියෝ කරේ නැහැ ළමයි. ඉක්මනට ඇඳගෙන ගියා මං ක්ලාස් එකට. තාම අපේ ක්ලාස් පටන් අරගෙන නැහැ. මේ තියෙන්නේ අපේ ක්ලාස් එක, ජැපනීස් ක්ලාස් එක. ඒකත් ඉවර වෙලා මං එහෙමම ගියා අපේ නංගි කෙනෙක් එක්සෑම් පාස් වෙලා තියෙනවා. එයාට කේක් එකක් ගන්න කැරවන් ෆ්‍රෙෂ් එකට ගියා. ඒක අරගෙන මං එහෙමම ළමයි ගෙදර ගිහිල්ලා රෙඩි වෙන්න ඕනේ. මට පාටි එකක් තියෙනවා. ඒකට යන්න මගේ යාළුවෙක්ගේ. You? Thank you. මයි අක්කා. ආදරේ මේ මේක නම් වටින්නේ. ඒක නම් වටිනව නේද ඔයාට? ආ දාන්න. ඉක්මනට ගෙදර ගිහිල්ලා ලෑස්ති වෙලා ආවා ළමයි මගේ යාළුවගේ බර්ත්ඩේ පාටි එකට. ඉතින් අපේ යාළුවෝ ඔක්කොමල්ලයි අපේ සහෝදරයෝ ඔක්කොම හිටියා. ඒ ඔක්කොම අපි දන්න අය. ඉතින් මේ තමයි එයාගේ බර්ත්ඩේ පාටි එක. මේ බර්ත්ඩේ බොයි. Thank you. මේ අපිට අද ට්‍රීට් එකක් දෙනවා. අයියෝ දාන්න බෑ. ඉතින් ඒගොල්ලන් එහෙම තමයි පොඩ්ඩක් ලැජ්ජයි. මං ව්ලොග්ස් කරන හින්දා ඒගොල්ලන් මූණ දෙන්න ලැජ්ජයි. මේ ඉන්නේ අපේ පුංචි. ඔයගොල්ලන් දන්නවා ඇති. ඉතින් මං නදුන්ට බර්ත්ඩේ කේක් එකක් අරන් ගියා. ඒක කපන්න තමයි දැන් මේ රෙඩි වෙන්නේ. මං ඉතින් ඔක්කොම කට්ටියම එකම තැනකට ගන්න ඕනේ. කරදරයි. මොකද එක තැනක ඉන්නේ නැහැ ඒගොල්ලන්. ඉතින් ඒක කට් කරන ගමන් දැන් මේ මං කනවා කේක් එක. ඇත්තටම එදා දවසේ පුදුම විදිහට එන්ජොයි කරා ළමයි. ඇත්තටම. ඉතින් ඔයගොල්ලන් බලන්නකො ඉස්සරහ වීඩියෝ වලින් කොච්චරක් එන්ජොයි කරාද කියලා. මේ ඉන්නේ අපේ නෑනා. ඒගොල්ලන් ආවේ ටිකක් පරක්කු වෙලා. අපි දැන් කන්න තමයි රෙඩි වුණේ. කේක් එක කට් කරලා ඔක්කොම ඉවර වෙලා. මේ තියෙන්නේ මගේ චිකන් ඩෙවල් ප්ලේට් එක. මං චිකන් ඩෙවල් කන්න පුදුම ආසයි. සීතල වෙලාවක එහෙම මං කන්නම ආස චිකන් ඩෙවල්. ඔයගොල්ලනුත් එහෙමනම් කමෙන්ට් කරන්න. ඉතින් අපි හැමෝම කතා කර කර හිනා වෙවි පිස්සු නට නට කෑවා බිව්වා නැට්ටුවා හැමදේම කරා. ඉතින් ඇත්තටම එදා පුදුම සතුටු දවසක්. ඊළඟට ළමයි අපි රෙඩි වුණේ ෆොටෝ වීඩියෝස් ටිකක් අරගන්න. මෙමරීස් වලට අපි කැමතිනේ. ඉතින් මේ දෙන්නගේ ආදරේ බලන්නකෝ. මං ඉතින් මේගොල්ලන්ට හොරෙන් වීඩියෝ කරා. ඒගොල්ලන් දැන් දකි මේ ව්ලොග් එක බලද්දි. ඉතින් ඊළඟට අපි කෑම කාලා අපි මේ ඉන්න අපේ නෑනාගේ සින්දු කීමේ දක්ෂතාවය තමයි බැලුවේ හිනා වෙවි. ඔන්න බලන්න එයා සින්දු කියන විදිය ළමයි. එහෙම කළොත් මම අනිත් අයට හිනා වෙවි හිටියට ළමයි ඇත්තටම මටත් තාලෙට සින්දුවක් කියා ගන්න බැහැ. ඇත්තටම මම මං කියන ඒවා මේකට දැම්මෙත් නැහැ. මොකද ඇත්තටම ලැජ්ජයි දාන්න. මොකද මට තාලෙට සින්දුවක්වත් කියා ගන්න බැහැ. වැතිරීලා උඩු කුරුව සයනේ ඉන්න සොඳා. Yes, I'm doing. Doing like this and I'm doing like that. Got the gangster rap shit for the blast for cash. Money all it matters to buy my firecrackers. Sick of bitches, witches and a bunch of stupid suckers. Backpack it to the edge, lay back in the shack. Attack as I wax, sucker weed on my lap. Doing fine with my rhymes. Who's kicking those lines? Let's just chill while I listen to my wind chimes. පද අල්ලාලා නලවාලා පවලම්මාලදමා මෑ දුක කොහොම ඉවසන්ද අඬලා කඳුළු සලා සිත මත් කරන මල් සුවඳ ගැලුවා දොර ගලා අද ගැලවීලා විසිවීලා යනකම් හදුගෙන නුඹ හැඩකාරයි කටකාරයි සොකරි යන්න එපා පැණි රස කෑම දිව ගාලා කංසා බොන්න සොඳා සුරලොව පේන සැප ගාව මාත් අරින්න එපා නුඹ වැතිරීලා උඩු කුරුව සයනේ ඉන්න සුදා. Cause you're the own thing, let's do this damn thing. No riddles and no lies for the Lankan. I'ma make this grand, let me take your hand. Felt like I'm in a peach flang, I'm really ඉතින් මේ විදියට තමයි මගේ එදා දවස ගෙවුනේ. මං මේ ව්ලොග් එක එන්ඩ් කරනවා ළමයි. අන්තිමටම මං කීල්ස් එකට ගියා චොක්ලට් මිල්ක් එකක් ගන්න. ඉතින් thank you for watching. මාව බලන් හිටියට, මාව අහන් හිටියට ආයෙම ලස්සන ව්ලොග් එකක් අරන් ඉක්මනටම එන්නම්. හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න..